කැනඩාවේ මිනිස්සු ක්‍රීඩාවලට හරිම කැමති. අපි බලමු කැනඩාව තුළ ජනප්‍රිය ක්‍රීඩා පහක් ගැන. අංක 1 අයිස් හොකි. කැනඩාවේ අංක එකේ ක්‍රීඩාව තමයි අයිස් හොකි. ශීත කාලයේ අයිස් මත ලිස්සමින් කරන මේ ක්‍රීඩාව ජාතික ශීත ක්‍රීඩාව ලෙසත් කැනේඩියානුවන් හඳුන්වනවා. අංක 2 ලැක්‍රෝස්. කැනඩාවේ ජාතික ගිම්හාන ක්‍රීඩාව තමයි ලැක්‍රෝස්. මේක ඉන්දියානු සම්භවයක් තියෙන කණ්ඩායම් ක්‍රීඩාවක්. අංක 3 කැනේඩියානු පාපන්දු. ඇමරිකානු පාපන්දුවට සමානයි. හැබැයි නීති ටිකක් වෙනස්. ගොඩක් කැනේඩියානුවන් මේ ක්‍රීඩාව බලන්න කැමති. මේකට ලීග් තරඟාවලි තියෙනවා. අංක 4 බේස්බෝල්. ගිම්හාන කාලයේදී ගොඩක් ජනප්‍රිය ක්‍රීඩාවක්. කැනඩාවට මෙම ක්‍රීඩාව කැනඩාවට මේ ක්‍රීඩාවේ කණ්ඩායමක් තියෙනවා. අංක 5 පැසිපන්දු. මේ ක්‍රීඩාවටත් ටිකෙන් ටික මේ ක්‍රීඩාවත් ටිකෙන් ටික ජනප්‍රිය වෙමින් පවතිනවා. ටොරන්ටෝ රැප්ටර්ස් හොඳින් ක්‍රීඩා කරන නිසා ගොඩක් අය මේකට කැමතියි. අවසාන වශයෙන් කැනඩාවේ මේ ජනප්‍රිය ක්‍රීඩා බලන්නත් කරන්නත් ගොඩක් කැනේඩියානුවන් කැමතියි.